අයිබෝන් කියලා පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් අලුත් එපිසෝඩ් එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මම හිතනවා CREATIVEARTLK YouTube channel එකේ මේ වීඩියෝ එක බලන ඔයාලට ඒ විදිහ පුරුදු නැතුව ඇති. ඉතින් ඒක නිසා අපි මේ විදිහට පටන් ගමු. සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම CREATIVEARTLK YouTube channel එකට ගොඩක් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් අලුත් එපිසෝඩ් එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ Adobe Premiere ආයත් transition pack එකක් ගැන. ඉතින් මේ transition pack එක මට ලැබෙන්නේ විශේෂ කෙනෙක්ගෙන්. ඒ වගේම විශේෂ YouTube channel එකකින්. ඉතින් අපි ඒ ගැනත් ඉදිරියේදී කතා කරමු. සහ මම මුලින්ම කතා කරන්නේ මේ transition pack එක use කරන්නේ කොහොමද? සහ මේ transition pack එකේ තියෙන්නේ මොනවද කියලා. ඉතින් අපි වීඩියෝ එකේ අන්තිමට කතා කරමු මේ transition pack එක කොහෙන්ද download කරගන්නේ කියලා. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න CREATIVEARTLK YouTube channel එකත් එක්ක මම හිතනවා 50,000 goal එකට යන්න ඔයාලා ඉක්මනින්ම support කරයි කියලා. content share කරන්න පුළුවන් තරම් groups වල WhatsApp වලින් support එක දෙන්න අනිවාර්යෙන්ම. ඉතින් වැඩි කතා නැතුව යමු අද එපිසෝඩ් එකට. මම ස්ටීව් ෆර්නැන්ඩස්. ඉතින් සුපුරුදු පරිදි Adobe Premiere Pro CC 2020 version එක මම open කරගෙන තියෙන්නේ. right, ඔය transition pack එක download කරගත්තට පස්සේ මෙන්න මේ විදිහේ zip file එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙතන 70 plus bundle glitch and RGB split transition කියලා. ඒක unzip කරගන්න. unzip කරගත්තට පස්සේ මේ විදිහේ folder එකක් බලා ගන්න පුළුවන්. මම මේ folder එක ඇතුළට යනවා. ඊට පස්සේ මේකත් double click කරනවා. double click කරගත්තට පස්සේ මෙතන Premiere කියලා බලා ගන්න පුළුවන්. මේකත් double click කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් 70 plus bundle glitch RGB split transition කියන අපේ file එක. මම මේක ඇදගෙන ඇවිල්ලා මගේ project panel එකට අතාරිනවා. අපේ transition file එක project panel එකට දැම්මට පස්සේ මෙන්න මේ විදිහේ window එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මතක ඇති මම premium transition pack එකක් දුන්නා. transitions 400කට අධික ප්‍රමාණයක් තියෙන transition pack එකක්. ඒක use කරන සහ ඒක import කරගන්න විදිහටම තමයි මේකත් import කරගන්න තියෙන්නේ. හැබැයි මේ වීඩියෝ එක first time බලන කෙනෙක්ට ප්‍රයෝජනවත් වෙන්න ඕන නිසා මම මේ හැම දෙයක්ම මේ වීඩියෝ එකේ කියලා දෙනවා. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලා මේ වීඩියෝ එකත් බලන්න. ඒකෙදි මම transitions 400කට අධික ප්‍රමාණයක් දෙනවා Premiere Pro වලට. right, මේ window එකෙන් අනිවාර්යෙන්ම මේ පළවෙනි option එක active කරන්න අමතක කරන්න එපා. මෙතන ඔයාලට පේනවා ඇති import entire project කියලා තියෙනවා. සහ මෙන්න මේ options දෙකත් active කරන්න අමතක කරන්න එපා. ඊට පස්සේ මේ window එක okay කරන්න. okay කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ window එකක් එනවා. මේ project file එකේ තියෙන file missing කියලා. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන locate කියන button එක press කරන්න. press කරලා ඔයා transitions ටික download කරපු location එකට යන්න. මම යනවා transitions download කරපු location එකට. මගේ තියෙන්නේ E drive එකේ ඒ වගේම CREATIVEARTLK සහ YouTube project. නැවතත් CREATIVEARTLK edit main sources. මේ තියෙන transition folder එක මගේ සහ මේ තියෙන මගේ folder එක ඔයාලට මතක ඇති 70 plus bundle කියලා තිබ්බේ folder එකේ. මේ තියෙන folder එක ඇතුළට යනවා. ඊට පස්සේ මේකත් ඇතුළට යනවා. ඊට පස්සේ Premiere එකත් ඇතුළට ගිහිල්ලා මම මෙතන search කියන option එක select කරනවා. ඊට පස්සේ අර අපේ missing වෙච්ච file මෙතනින් automaticallyම search කරනවා. ඊට පස්සේ මම මේ window එක okay කරනවා. okay කරාට පස්සේ අපේ file හැම එකක්ම එයා නැවත replace කරගන්නවා. right, මේ තියෙන අපේ transition pack එක. මේ තියෙන මම මේ transition එක demonstrate කරන්න use කරන video clips දෙක. ඊට අමතරව මේ ඔයාලට බලා ගන්න පුළුවන් folder එකකින් තියෙන අපේ transition ටික. මම ඒක ඇතුළට යනවා. ඒක ඇතුළට ගියාට පස්සේ ඔයාලට මෙතන final කියලා folder එකක් තියෙනවා. final එකේ තමයි අපිට use කරන්න තියෙන transitions හැම එකක්ම තියෙන්නේ. මම final කියන folder එකට යනවා. ඊට පස්සේ ඔයාලට මෙතන එක එක transitions වර්ග බලා ගන්න පුළුවන්. ඊට කලින් මම මේ folders ටික ලොකු කරලා ඔයාලට පෙන්නන්නම් ගොඩක් පැහැදිලිව පේන්න. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් zoom transitions තියෙනවා සහ fast transition සහ මෙතන ඔයාලට පහතරම බලා ගන්න පුළුවන් panoramic transition සහ glitch transition. ඉතින් මේ විදිහට ගොඩක් transitions හතරක් ඔයාලට බලා ගන්න පුළුවන්. මම මෙතන glitch transition එකට යනවා. මේ විදිහට ඔයාලට මේ transition එක උඩ mouse එක මෙන්න මේ විදිහට ගෙනිච්චට පස්සේ ඔයාලට transition එකේ preview එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ thumbnail ලොකු පොඩි කරගන්න පුළුවන්. මේ project panel එකේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන bar එකක් තියෙනවා. මේක ලොකු පොඩි කරලා ඔයාලට මේ thumbnails විශාල කරගන්න පුළුවන්. right, මම මෙතනින් එක transition එකක් ගන්නවා. අපි මෙන්න මේ transition එක ගමුකෝ. ඔයාලට කරන්න තියෙන්නේ මේ transition එක select කරා මෙන්න මේ විදිහට drag කරගෙන ඇවිල්ලා timeline එකට අතාරින්න. timeline එකට අතාරින්න ඕන විශේෂයෙන්ම මතක තියාගන්න මේ තියෙන මගේ එක වීඩියෝ ක්ලිප් එකක්. ඒ වගේම මේ තියෙන මගේ second වීඩියෝ ක්ලිප් එක. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනදී තමයි මගේ වීඩියෝ ක්ලිප්ස් දෙකම join වෙන්නේ. ඉතින් මම මේ transition එක ඇදගෙන ඇවිල්ලා මෙන්න මේ විදිහට add කරගන්නවා. මෙන්න මේ විදිහට හරියටම center එකට එන විදිහට
ඒ වගේම ඔයාලට පේනවා ඇති මම මේ ට්‍රාන්සිෂන් එක උඩ මෙන්න මේ විදිහට ගෙනිච්චට පස්සේ අපේ වීඩියෝ ක්ලිප් එක නෙමේ ට්‍රාන්සිෂන් එකේ ප්ලේ වෙන්නේ ට්‍රාන්සිෂන් එකේ ප්‍රීවියු ෆයිල් එක තමයි මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොමද මේ ප්‍රීවියු ෆයිල් එක රීප්ලේස් කරගන්නේ? මේකට කරන්න තියෙන්නේ ඔයාගේ ට්‍රාන්සිෂන් එක ඩබල් ක්ලික් කරන්න. ඩබල් ක්ලික් කරාට පස්සේ ඔයාලට වෙනම සීක්වන්ස් එකක් ඕපන් වෙනවා. මම මෙතන මේ තියෙන අපේ කලින් ප්‍රොජෙක්ට් සීක්වන්ස් එක සහ මේ තියෙන අපි ට්‍රාන්සිෂන් එක ඩබල් ක්ලික් කරාට පස්සේ එන සීක්වන්ස් එක. ඒ වගේම ඔයාලට මෙතන පේනවා ඇති අපේ එක ට්‍රැක් එකක් තියෙනවා. ඒ ට්‍රැක් එකේ නම වෙන්නේ ස්ලොට් කියලා. ඉතින් මේ ස්ලොට් දෙකට තමයි ප්‍රධාන වශයෙන් අපේ ක්ලිප්ස් දෙක රීප්ලේස් කරන්න ඕන. මොකක්ද මේ ක්ලිප්ස් දෙක? මම නැවතත් යනවා ක්ලිප්ස් දෙක මොකක්ද කියලා බලන්න අපේ එඩිට් කර හිටපු සීක්වන්ස් එකට. ඉතින් ඔයාලට පේනවා ඇති මේ තියෙන අපේ එක වීඩියෝ එකක්. මම පිටට ක්ලික් කරනවා මේ තියෙන එක වීඩියෝ එකක්. මේ තියෙන දෙවනි වීඩියෝ එක. මම මුලින්ම කරන්නේ මේ ප්ලේ හෙඩ් එක මගේ ට්‍රාන්සිෂන් එක පටන් ගන්න තැනට ගිහිල්ලා මගේ වීඩියෝ ක්ලිප් එක සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා control K press කරලා මේක කට් එකක් දාගන්නවා. එතකොට ඔයාලට පේනවා ඇති අපේ ට්‍රාන්සිෂන් එක කෙලින්ම අපේ වීඩියෝ එක කට් වුණා. ඒ කියන්නේ මෙන්න මෙතනින්. right ඊට පස්සේ මම කරන්නේ ට්‍රාන්සිෂන් එකේ end එකට යනවා. end එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට play head එක තියලා අපි මේ වීඩියෝ ක්ලිප් එක සිලෙක්ට් කරලා ඒකත් control K press කරලා කට් එකක් දාගන්නවා. right එතකොට ඔයාලට පේනවා ඇති ප්‍රධාන වශයෙන් මෙන්න මේ විදිහට කට් දෙකක් ආවා අපේ පළවෙනි වීඩියෝ ක්ලිප් එකේ සහ දෙවෙනි වීඩියෝ ක්ලිප් එකේ. මම මේක ටිකක් move කරලා පෙන්නන්නම්. මේ තියෙන එක කට් එකක්. මේ තියෙන්නේ අනිත් කට් එක. මම නැවතත් control Z press කරලා undo කරගන්නවා. right ඊට පස්සේ මම කරන්නේ මේ clips දෙකම select කරගන්නවා. select කරගෙන control C press කරනවා. ඒ කියන්නේ copy කරගන්නවා. ඔයාලට පුළුවන් මේ clips දෙක highlight කරලා right click කරලාත් copy කරගන්න. මම හිතනවා shortcut use කරන එක lazy කියලා. මම විතර highlight කරා. control C press කරගත්තා. copy කරගත්තා. right ඊට පස්සේ මම transition එක open කරගත්ත මතක ඇති. transition එක double click කළා. ඔයාලට මෙතන පේනවා ඇති මෙතනත් cut දෙකක් තියෙනවා. ඔයාලට මතක ඇති අපේ video clip එකෙත් cut දෙකක් තිබ්බා. ඉතින් මෙතනදී transition එකේ මේ පළවෙනි cut එකට add කරන්න ඕන අපේ පළවෙනි clip එක. කියන්නේ මෙන්න මේ clip එක. සහ දෙවෙනි cut එකට add කරන්න ඕන අපේ දෙවෙනි clip එක. මම මුලින්ම කරන්නේ මේ පළවෙනි cut එක නැත්නම් slot 1 එක double click කරනවා. double click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති තවත් අලුත් sequence එකක් open වෙනවා. ඒකේ තමයි අපේ preview video එක තියෙන්නේ. මම ඒක select කරනවා. select කරලා delete කරගන්නවා. ඊට පස්සේ play head එක මෙන්න මේ විදිහට මුලටම ගෙනල්ලා control V press කරනවා. ඔයාලට මතක ඇති අපි පළවෙනි sequence එකේ කියන්නේ edit එකේ තිබ්බ මෙන්න මේ cut දෙක අපේ අපිට ඕන වීඩියෝ ක්ලිප්ස් දෙකේ cut දෙක copy කරගත්තා. ඒක තමයි මම මෙන්න මෙතනට ඇවිල්ලා paste කරගත්තේ. right මෙතනදී අපි replace කරගන්නේ පළවෙනි clip එකේ. ඉතින් ඒක නිසා අපිට දෙවෙනි clip එක අවශ්‍ය වෙන්නේ නැහැ. දෙවෙනි clip එක තමයි මේක. මම මේක delete කරගන්නවා. ඊට පස්සේ මේ window එක close කරනවා. ඔයාලට කරන්න තියෙන්නේ control W press කරන්න. නැත්නම් ඔයාලට පේනවා ඇති මෙතන කතරයක් තියෙනවා. මේක select කරන්න. ඒක select කරාට පස්සේ window එක close වෙනවා. right අපි පළවෙනි clip එක place කරගත්තා. ඔයාලට පේනවා ඇති දැන් පෙන්නන්නේ අපේ පළවෙනි clip එක. මම දෙවෙනි clip එකට play head එක ගේනවා. දෙවෙනි clip එකේ තියෙන්නේ තාමත් පරණ වීඩියෝ එක. මම දෙවෙනි clip එකත් double click කරනවා. ඊට පස්සේ මේ clip එක select කරා, delete කරා. ඊට පස්සේ play head එක මුලට ගේනවා. control V press කරලා paste කරගත්ත අපේ පරණ වීඩියෝ clips දෙක. right මෙතනදී මට ඕන දෙවෙනි clip එක. ඉතින් ඒක නිසා මම මේ පළවෙනි clip එක මේ විදිහට select කරලා delete කරගන්නවා. ඊට පස්සේ මේ clip එක මුලටම ගෙනල්ලා මේ විදිහට අතාරිනවා. right ඊට පස්සේ මේ window එකත් close කරනවා. shortcut එක control W නැත්නම් මේ window එකේ මෙතන කතරයක් තියෙනවා. ඒක select කරලා close කරගන්න පුළුවන්. right මේ window එකත් close කරගන්නවා. control එකයි W එකයි press කරලා. මොකද මේක මට තවදුරටත් අවශ්‍ය නැහැ. clip දෙකම replace කරගත්ත නිසා. right ඊට පස්සේ අපි යමු මගේ ප්‍රධාන timeline එකට. මේ තියෙන අපි edit කර හිටපු timeline එක. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ transition එකට උඩින් මේ විදිහට රතු පාට වෙලා තියෙනවා. ඉතින් අපි මේක pre-render එකක් දාගත්තේ නැත්නම් මොකද වෙන්නේ? මගේ tutorials බලපු අය අනිවාර්යෙන්ම දන්නවා මේක කැඩි යන්න පටන් ගන්නවා. ඉතින් ඒක නිසා මම transition එකේ මුලට එනවා. මුලට ඇවිල්ලා I press කරනවා. in point එකක් දාගන්නවා. transition එකේ අගට ඇවිල්ලා O press කරලා out point එකක් දාගන්නවා. right ඊට පස්සේ මම කරන්නේ sequence වලට යනවා. ඊට පස්සේ render into out කියන option එක press කරනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ඔයාගේ clip එක pre-render වෙනවා බලා ගන්න පුළුවන්. එතකොට කැඩි lag නොවි අපිට මේක play කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ transition pack එකේ තව තියෙන විශේෂත්වයක් තමයි අපිට sounds එක්කලා තමයි මේක එන්නේ. ඉතින් ගොඩක් ලස්සනට අපිට මේ transition use කරන්න පුළුවන් sounds එක්කලම. අපි බලමු මේක play කරලා. ඔයාලට පේනවාද ගොඩක් ලස්සනට මෙන්න මේ විදිහට
right මේ විදිහට එකක් ඇඩ් කරගත්තා. අපි බලමුද තව එකක් ඇඩ් කරලා. ඊට පස්සේ මම කියන්නම් මේක කොහෙන්ද ඩවුන්ලෝඩ් කරගන්න කියලා සහ මම ස්පෙෂලි YouTube channel එකකට thank you කරා. අපි බලමු මේ YouTube channel එක මොකක්ද කියලා. මම මේ transition එක delete කරගත්තා. ඊට පස්සේ මම මේ මැද clips දෙකත් select කරලා delete කරගන්නවා. delete කරලා මේ clips දෙක original තිබ්බ length එකට නැවතත් ඇද ගන්නවා මේ විදිහට. right. එතකොට ඔයාලට පේනවා ඇති cut mark කිසිම දෙයක් නැහැ. ඔයාලට මේ in out point නැති කරගන්න ඕන. මම මේක නිසා මේ in out point තියෙන area එකේ right click කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති clear in and out කියලා. දැන් ඔයාලට in out point සම්පූර්ණයෙන්ම clear වුණා. right. නැවතත් මම back යනවා. back යන්න මෙන්න මෙතන තියෙන folder icon එකකින් ඔයාලට පේනවා ඇති right. ඊට පස්සේ මම use කරේ glitch. අපි බලමු zoom transition එකට ගිහිල්ලා මම zoom කියන folder එක double click කරනවා. ඊට පස්සේ ඔයාලට previews මේ විදිහට බලා ගන්න පුළුවන් ගොඩක් හොඳට. මෙන්න මේ විදිහට අපි බලමු මොකක්ද use කරන්නේ. අපි මේක use කරමු. right. මම මේ file එක ඇදගෙන ඇවිල්ලා මගේ cut mark එක තියෙන තැනට මෙන්න මෙහෙම දාගන්නවා. ඔයාලට පේනවා ඇති cut mark එක මෙන්න මේ මැද තියෙන්නේ. මම මේක center එන විදිහට ගාන්න place කරගත්තා. right. අපි ඉක්මනට බලමු මේකේ clip replace කරගන්නේ කොහොමද කියලා. කලින් වගේම මම transition එකේ මුලට එනවා. ඊට පස්සේ මගේ video clip එක select කරා control K press කරා cut එකක් දාගත්තා. ඊට පස්සේ video clip එකේ අවසානයේට එනවා. මේ විදිහට control K press කරා cut එකක් දාගත්තා. දැන් ඔයාලට පේනවා ඇති අපි ළඟ cuts දෙකක් තියෙනවා. මම මුලින්ම කරන්නේ මේ cuts දෙකම select කරනවා. select කරලා control C press කරලා copy එකක් දාගන්නවා. right. ඊට පස්සේ මම කරන්නේ මේ transition එක double click කරනවා. double click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති අලුත් sequence එකකින් අපේ transition එක open වුණා. ඊට පස්සේ මේ පළවෙනි slot එක මම double click කරනවා. ඊට පස්සේ මම කරන්නේ මේ preview clip එක delete කරගන්නවා. ඊට පස්සේ අපි copy කරගත්ත clip එක මෙතනට control V press කරලා paste කරගන්නවා. ඊට පස්සේ මේ පළවෙනි clip එක විතරයි අපිට ඕන. ඒක ගෙනල්ලා මුලටම ගෙනල්ලා අතාරිනවා. ඊට පස්සේ දෙවෙනි clip එක delete කරා. right. ඊට පස්සේ මේ window එක close කරගන්නවා control W press කරලා. right. ඊට පස්සේ second slot එක මම මේ විදිහට double click කරනවා. double click කරලා මේක delete කරා. ඊට පස්සේ control V press කරා. ඊට පස්සේ පළවෙනි clip එක delete කරා. අපිට ඕන second clip එක ඒක මුලට ගෙනාවා. right. window එක control W press කරලා close කරගත්තා. දැන් අපිට මේක අවශ්‍ය වෙන්නේ නැහැ. මේකත් close කරගන්නවා. right. අපි ඊට පස්සේ කරන්න ඕන මේක I press කරන මුලට ඇවිල්ලා ඊට පස්සේ මේ අගට ඇවිල්ලා O press කරනවා. ඊට පස්සේ අපි sequence වලට යන්න ඕන. sequence වලට ගිහිල්ලා render effect into out කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට rendering වෙනවා. right. ඊට පස්සේ අපි බලමු මේක කොහොමද sound එකලා හරියට play වෙන්නේ කියලා. මම මේ විදිහට play කරනවා. right. මම විශ්වාස කරනවා මේ transition pack එක use කරන්නේ කොහොමද කියලා ඔයාලට අවබෝධයක් එන්න කියලා. ඉතින් අපි බලමු මේ transition pack එක දැන් කොහොමද download කරගන්නේ කියලා. ඉතින් download කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ බොහොම සුළු දෙයයි. මේ video description එකේ දාලා තියෙනවා download this transition pack කියලා. ඒකේ යටින් link එකක් තියෙනවා. ඒක select කරන්න. ඉතින් මේ video link එක select කරාට පස්සේ ඔයාව redirect වෙනවා video එකකට. ඒ video එක තියෙන්නේ Smart World SL කියන YouTube channel එකේ. මුලින්ම ඔයා කරන්න ඕන මේ YouTube channel එක subscribe කරන්න මෙන්න මේ විදිහට. අනිවාර්යෙන්ම bell icon එක press කරලා all කියන option එකත් activate කරන්න. එතකොට ඔයාලට පුළුවන් Smart World SL YouTube channel එකෙන් upload කරන හැම video එකක්ම ඉක්මනින්ම බලා ගන්න. ඒ වගේම අමතක කරන්න එපා like එකකුත් දාන්න මේ video එකට. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති show more කියලා option එකක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් download link එක. ඉතින් මේ link එකෙන් තමයි ඔයාලට මේ transition pack එක download කරගන්න පුළුවන්. ඉතින් මේ transition pack එකේ credit එක මම සම්පූර්ණයෙන්ම දෙන්නේ Smart World SL YouTube channel එකට. ඉතින් ගොඩක් ස්තුතියි මේ විදිහේ assets අනිත් අය අතර බෙදා ගන්න මේ විදිහේ වීඩියෝ කරලා download link දාලා අනිවාර්යෙන්ම මේ විදිහේ content කරනවට. ඉතින් අනිවාර්යෙන් අමතක කරන්න එපා subscribe කරන්න. ඊට පස්සේ like එකක් දාන්න. ඊට පස්සේ comment section එකට ඇවිල්ලා comment එකකුත් දාන්න අමතක කරන්න එපා. විශේෂයෙන්ම මේ transition pack එකට ස්තුති කරලා ඒ වගේම CREATIVEARTLK channel එකෙන් ආවි කියලා දාන්නත් අමතක කරන්න එපා. ඉතින් මම විශ්වාස කරනවා අද ටියුටෝරියල් එක අද එපිසෝඩ් එක ගොඩක් ඉන්ටරෙස්ටිං එපිසෝඩ් එකක් වෙන්න ඇති කියලා. ඉතින් Adobe Premiere use කරන අයට ගොඩක් වටින දෙයක් තමයි transitions කියන්නේ. ඉතින් මම හිතනවා transition pack එක ගොඩක් වැදගත් වෙයි. ඒ වගේම මේ transition pack එක free දුන්න Smart World SL YouTube channel එකට ගොඩක් ස්තුතියි. ඉතින් අපේ CREATIVEARTLK YouTube channel එකේ මේ වීඩියෝ එක බලන අපේ යාළුවෝ හැමෝම Smart World SL YouTube channel එක ගිහලා subscribe කරන්න. ඔයාලට ගොඩක් වටින content බලා ගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේම YouTube ගැන ඒ වගේම e-money ගැන කොහොමද ඉන්ටර්නෙට් එකෙන් සල්ලි හොයන්නේ සහ Adobe Premiere ගැන tutorials උත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් ගිහිල්ලා 20k subscribers ලා යන support කරන්න අපේ
Smart World SL YouTube channel එකට. ඉතින් මම විශ්වාස කරනවා ඔයාලා අනිවාර්යෙන්ම subscribe කරලා එකතු වෙයි කියලා. ඉතින් දැනුම කොහෙද? CREATIVEARTLK විතරක් නෙමෙයි ඔයා අනිත් channels උත් අනිවාර්යෙන් subscribe කරලා මතක තියාගන්න. ඉතින් ආයෙත් අලුත් tutorial එකක් අරන් මේ බලාපොරොත්තු වෙන්න. මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නෑන්ඩස්. ඒ වගේම තමයි අනිවාර්යෙන්ම subscribe කරේ නැත්නම් subscribe කරලා ළඟ තියාගන්න CREATIVEARTLK channel එක වගේම Smart World SL channel එකත්. ඉතින් අපි ආයෙත් episode එකකින් හමු වෙමු. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.